හායි, ඉතින් අද කතා කරන්න යන්නේ සුපිරිම සුපිරි වීඩියෝ එකක් ගැන, කාටත් කලින් ගෙනාපු වීඩියෝ එකක් ගැන. මං හිතනවා කවුරුත් කරලා නෑ කියලා මේ වගේ එකක්. YouTube එකෙන්ම මේ වීඩියෝ හදන විදිය, AI video හදන විදිය බලමු. ඔන්න ඔයගොල්ලෝ YouTube එකට යන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ channel එක පැත්තට යන්න. ඒ කියන්නේ අර You කියලා එකක් තියෙන යට ඒකට යන්න. ඊට පස්සේ ඒකට ගිහිල්ලා ඔයගොල්ලෝ අර මගේ තියෙන ඒ වගේ ඔය කියන මගේ නේම් එක ඒකට යන්න. ඒකට ගිහිල්ලා අපි දැන් හදන ෂෝට් එකක් නේ. ඒකයි. ඔයගොල්ලෝ ඊට පස්සේ මගේ වීඩියෝස් කියලා එකක් තියෙන උඩ. හරිද? ඒකට යන්න. ඒකට ගිහිල්ලා ෂෝට්ස් කියන එකට ගිහිල්ලා මැද ධන ලකුණක් තියෙනවා. ඉන්න මං පෙන්නන්නම්. ෂෝට්ස් කියන එකට ඔහොම යන්න. ඊට පස්සේ අර යට තියෙන ධන ලකුණ ඔය තියෙන අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ඔය වීඩියෝස් දෙකක් තියෙනවා ෂෝට්ස් කියලා. හරිද? ඔයගොල්ලෝ යන්න ෂෝට්ස් කියන එකට. ඊට පස්සේ ඔතන all this only ඔන්න මේ එකක් තියෙනවා. ඊට පස්සේ ඒකට යන්න. ඒකට ගිහිල්ලා අයිනේ තියෙනවා මේ නිකන් අර යට තියෙන මේ එකක් වගේ ඒකට ගිහින් නිකන් අන්න ඒකට උඩ තියෙන නිකන් මිනිස් වගේ එකක් පෙන්වන්නේ දැන්. අන්න ඒකට යන්න. මං පෙන්නන්නම්. ඒකට ගිහිල්ලා ජෙමිනි වගේ ඔන්න පින්තූර ලෝගෝ එකක් තියෙනවා. අන්න ඒකට යන්නකෝ ඔයගොල්ලෝ. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට ඔහොම වැටෙන්නේ. ඒකට ගිහිල්ලා මං ලොකු ෆොන්ට් දෙන්න යන්නේ නෑ. මං ගහනවා කැට් කියලා. ගහලා ඔය ඕක ඔබලා යන්න. හරිද? ඊට පස්සේ ඔය විදිහ අපිට පින්තූර වැටෙනවා ටිකක් වෙලා ගියාට පස්සේ මං තෝරගන්නවා ඔය රතු පාට ඇඳගෙන ඉන්න එක්කෙනාව. ඊට පස්සේ එයාගේ ඔය ක්‍රියේට් වීඩියෝ කියලා එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔහොම ටිකක් වෙලා ගියාට පස්සේ මේවා වෙනවා, ලෝඩ් වෙනවා. 50 72 ඔහොම ලෝඩ් වෙනවා. මොකද්ද කමක් නෑ ගණන් ගන්න. ඊට පස්සේ අපේ ඔය විදිහට මේක වැටෙනවා. මොකද අපේ හදපු වීඩියෝ එක මේව වෙනවා. ඉතින් අපි අර ෆොටෝ එකෙන් හදපු වීඩියෝ එක කිසිම ඇප් එකක් මේකට භාවිතා වෙන්නේ නෑ. YouTube එකෙන්ම කරත හැකි. ඔයගොල්ලෝ තියෙනවනේ ඉතින් YouTube එක. ඔය එකෙන්ම කරගත හැකි. ඉතින් ඔයගොල්ලන්ට YouTube ඔයගොල්ලෝ මිලියන ගණන් වීව්ස් යනවා කියලා දන්නවනේ ඉතින්. මං නම් තාම ඉතින් ඇවිල්ලා නෑ. හැබැයි ඕවට එනවා කියලා දන්නවනේ නිකන් AI cat video වලට. කැට් නෙමෙයි ඇනිමල්. ඊට පස්සේ ඔය විදිය අරකට ගිහිල්ලා වීඩියෝ එක ඔබනවා. ඊට පස්සේ ඔය ඔතනින් නවත්තනවා. ආයෙ සොරි පොඩ්ඩක්. ඊට පස්සේ ඔතන තියෙන හරි ලකුණ දෙන්න යට තියෙන එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕකට සින්දුවක් ඇඩ් කරගත හැකි. කවුරුත් මේ වගේ වීඩියෝ දාලා නෑ. හොඳේ මතක තියාගන්න. මං තමයි මුලින්ම දැම්මේ. ඊට පස්සේ ඇඩ් සෝං එකට ගිහිල්ලා ඔයාලා සින්දුවක් දාන්න ඕන සින්දුවක් දාගත හැකි. ඊට පස්සේ මං දාගන්න ඕන නිකන් සින්දුවක් දාගන්න. මේ මොනවද මේ? මොකද්ද මේ වුනේ? මේ ටික නෑ හොඳේ. ගණන් ගන්න එපා පොඩ්ඩක් ඉන්න. කට් වුණා අරක පොඩ්ඩක් ඉන්න. හරි. ඊට පස්සේ හරි ඉතින් හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕන සින්දුවක් දාගත හැකි. මං නිකන් ලොකු ඒවා දාන්න යන්නේ නෑ. ෆෝන් එක එබෙනවා. පොඩ්ඩක් ඉන්න ගණන් ගන්න එපා ඒ හොඳේ. ඊට පස්සේ මං දාගන්නවා මං ඕගොල්ලෝ කැට් සවුන්ඩ් ඒවා දාගත හැකි. මං නිකන් දැන්ට ඕකක් දානවා. පෙන්නන්නනේ ඔයගොල්ලන්ට ඕනේ ඉතින්. ඊට පස්සේ අපේ මේ YouTube video එක අප්ලෝඩ් කරනවා අපි දැන්. මේ අප්ලෝඩ් කරලා පෙන්නන්න විදියක් නැති වෙයි ඉන්නවා. ඉතින් අප්ලෝඩ් කරලා දානවා. ඔහොම තමයි අද වීඩියෝ එක ඉතින් වුණේ හරිද? ඔයගොල්ලෝ මේක ෂෙයා කරන්න අනිවාර්යෙන් හැමෝටම බලන්න, තනියෙන් මේව වෙන්න එපා. හැමෝටම බලන්න ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න. මේ දාලා තියෙන වීඩියෝ ඔක්කොටම ලයිකුයි කමෙන්ටුයි දාගෙන යන්න මේක බලපු අයත් හරිද? මේ වීඩියෝ එකටත් කමෙන්ට් එකක් දාගෙනම යන්න හරිද? වීඩියෝ එක බලන්න හොඳේ. මම ඉස්සරහට මේවා හදපු වීඩියෝ එකකුත් ගේන්නම්. මේවත් මං හැදුවා හරිද? මේවා මං හැදුවේ ඔය ෆොටෝ වලින් වීඩියෝ හැදුවේ හරිද? ඔය අලිය දුවන ඒවා ඔක්කොම හැදුවේ ෆොටෝ දීලා වීඩියෝ එකක් දුන්නා ඊට පස්සේ හරිද? ඇප් කියන්නම් මේක හදපු විදිය මං ඉස්සරහට වීඩියෝ එකක් ගේන්නම් අනිවාර්යෙන්. අර වීඩියෝ එක ඉතින් අප්ලෝඩ් කරනකම් පෙන්නන්න බෑ. ඔයගොල්ලෝ ඉතින් අප්ලෝඩ් කරන්න දන්නේ නෑ. ඉතින් අද මේ විදිය තමයි වීඩියෝ එක වුණේ. අනිවාර්යෙන් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හැමෝටම බලන්න මේක ෂෙයා කරන්න, බලපු අය කමෙන්ට් එකක් දාගෙනම යන්න ඉතින්..